දවසක් ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ PC help tech YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ ඔයාලා මේ වීඩියෝ එකේ මුලදී දැක්කා වගේ gas detector එකක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේ gas detector එක හදන්න පාවිච්චි කරේ Arduino. ඉතින් ඒක නිසා ඔයාලට ලේසියෙන්ම Arduino පාවිච්චි කරලා මේ gas detector එක හදාගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් එන bell icon එක all කරලා තියාගත්තොත් ඉතින් අපි දාන වීඩියෝස් ටක් ගාලා ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු මේ gas detector එකේ පිටින් කොහොමද පේන්නේ කියලා. ඉතින් අපි මේ gas detector එකේ ඉස්සරහින් බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ LCD screen එකක්. ඉතින් මේක 16:2 screen එකක්. ඉතින් ඒ වගේමයි L2C module එකත් එක්ක තමයි මේ screen එක මම අරගත්තේ. ඉතින් ඒ වගේම මේ gas detector එකේ උඩින් බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ speaker එකක්. ඒ වගේම අපේ gas detector එකේ ප්‍රධානම එක වෙන gas sensor එකත් අපිට මෙතෙන්දී බලා ගන්න පුළුවන්. ඉතින් මේ gas sensor එක ගැන කිව්වොත් මේක MQ2 කියන sensor එක තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. හරි දැන් අපි බලමු මේ gas detector එක අපිට හදාගන්න ඕන බඩු මොනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එක උඩ click කරලා අපේ PC help tech website එකට යන්න. ඉතින් ඔයාලා අපේ website එකට ආවට පස්සේ ඔයාලට පුළුවන් my project වලට ගිහිල්ලා gas detector කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට එන්නේ මෙන්න මේ වගේ page එකක්. ඉතින් ඔයාලට මේ gas detector එක හදාගන්න විදිහ ගැන පොඩි විස්තරයක් අපේ මේ website එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ gas detector එක හදාගන්න ඕන දේවල් මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පළවෙනියම ඕන වෙන්නේ අපේ Arduino board එක. ඉතින් ඔයාලට Uno board එකක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට Nano board එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් වෙන මොකක් හරි උදාහරණයක් විදිහට Mega වගේ board එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම අපිට ඕන වෙනවා male to female jumper wires 15ක් විතර. ඉතින් ඒ වගේම අපිට ඕන වෙනවා මේක gas sensor එක MQ2 කියන gas sensor එක අපිට ඕන වෙනවා. ඒ වගේම speaker එකක් ඕන වෙනවා. ඒ වගේම Arduino 16:2 කියන LCD display එකත් අපිට ඕන වෙනවා. ඒ වගේම Arduino ID එක ඕන වෙනවා අපේ මේ Arduino board එකට program එක upload කරන්න. ඉතින් මේ තියෙන්නේ අපේ මේ gas detector එක හදන්න ගත්තු circuit එකේ diagram එක. ඉතින් මේක ඔයාලට මෙන්න මෙතන තියෙන download circuit diagram කියන එක උඩ click කරලා මේක download කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට ඔයාලට පල්ලෙහාට ගියාට පස්සේ මේ වගේ විස්තරයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ gas detector එකට පාවිච්චි කරපු කෝඩ් එක ඔයාලට මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම Arduino ID එකත් ඔයාලගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරලා නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඒ වගේම අපි මේ gas detector එක හදන්න LCD display එකක් පාවිච්චි කරන නිසා අපිට ඕනේ වෙනවා liquid crystal L2C library එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ ක්ලික් කරලා මේ library එක ඔයාලගේ ID එකට install කරගෙන නැත්නම් මේකත් මෙතනින්ම download කරගන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ පල්ලෙහාට යනකොට ඔයාලට තවත් විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක install කරන්නේ කොහොමද කියලා මෙතන වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැනට තියෙන්නේ අපේ Revo uninstall එක ගැන කරපු වීඩියෝ එක. ඉතින් මේක මම වීඩියෝ එක හදලා අප්ලෝඩ් කරාට පස්සේ මේ link එක මම අනිවාර්යෙන් වෙනස් කරනවා. හරි දැන් අපි බලමු කොහොමද මේ circuit එක අපි හදාගෙන තියෙන්නේ කියලා. ඉතින් අපි speaker එක මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම අපේ Arduino Uno board එක මෙතන තියෙනවා. ඒ වගේම L2C module එකත් එක්ක තියෙන 16:2 LCD screen එකත් ඔයාලට මෙන්න මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන තියෙනවා අපේ gas sensor එක. ඉතින් මේක MQ2 කියන sensor එක. ඉතින් අපි ඉස්සෙල්ලම කරලා තියෙන්නේ අපේ speaker එක Arduino board එකට connect කරගත්තු එක. ඉතින් අපේ speaker එකේ ground එක අපේ Arduino board එකේ ground එකට අපි connect කරගෙන තියෙනවා. ඒ වගේම speaker එකේ ධනවය එක අපි අපේ digital pin වල අපේ Arduino board එකේ digital pin වල 12 වෙනි pin එකට connect කරගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන අපේ gas sensor එක අපේ Arduino board එකට connect කරගන්න එක. ඉතින් අපි ඉස්සෙල්ලම කරලා තියෙන මේ gas sensor එකේ VCC pin එක අපි අරගෙන ඇවිල්ලා අපේ Arduino board එකේ 5 volt වලට connect කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඊට පස්සේ මේකේ ground එකත් අපේ Arduino board එකේ ground එකකට connect කරලා තියෙනවා. ඉතින් ඔයාලා මේ wire ටික හරියට connect කරගන්න ඕනේ jumper wire පාවිච්චි කරලා. ඉතින් ඊට පස්සේ අපි කරලා තියෙන මේ gas sensor එකෙන් එන value එක read කරගන්න මෙන්න මේ AO කියන pin එක අපි connect කරලා තියෙනවා අපේ Arduino board එකේ analog 0 pin එකට. හරි ඊට පස්සේ අපි කරලා තියෙන්නේ අපේ LCD display එක අපේ Arduino board එකට connect කරගත්තු එක. ඉතින් අපි මේ project එකට පාවිච්චි කරන්නේ L2C module එකත් එක්ක තියෙන LCD display එක. ඉතින් ඔයාලට පුළුවන් මේ display එකේ තියෙන ground එක ඔයාලගේ Arduino board එකේ ground එකකට connect කරගන්න. ඒ වගේම මම VCC pin එක
මට තව VCC පින් එකක් නැති නිසා මම මෙතෙන්දි කරලා තියෙන්නේ මගේ ගෑස් සෙන්සර් එකේ VCC පින් එකයි ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේ VCC පින් එකයි දෙකම එකතු කරලා මගේ Arduino board එකේ තියෙන 5 volt පින් එකට කනෙක්ට් කරගත්තු එක. ඉතින් ඊට පස්සේ මම කරලා තියෙන්නේ SDA කියන පින් එක. මම කනෙක්ට් කරලා තියෙනවා මගේ Arduino board එකේ analog A4 කියන පින් එකට. ඉතින් ඊට පස්සේ මම කරලා තියෙන්නේ SCL කියන පින් එක Arduino board එකේ A5 පින් එකට කනෙක්ට් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ සර්කිට් ඩයග්‍රෑම් එක අපි හදාගන්නේ. ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද අපේ Arduino board එකට අපේ කෝඩ් එක අප්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා gas detector code කියන මේ බටන් එක උඩ ක්ලික් කරලා මේ කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම දැනටම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කෝඩ් එක ඕපන් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක උඩ right click කරලා මේක ඕපන් කරගන්න. ඉතින් මම මේක දැනටමත් ඕපන් කරගෙන තියෙන්නේ. ඉතින් නැත්තම් ඔයාලට පුළුවන් මේක සාමාන්‍ය විදිහටම Arduino ID එක ඕපන් කරගෙන ෆයිල් වලට ගිහිල්ලා ඕපන් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ කෝඩ් එක ඕපන් කරගන්න. ඉතින් මේ කෝඩ් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම මේක පොඩි විස්තරයක් කරන්න මේ කෝඩ් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි ඉස්සෙල්ලම කරලා තියෙන්නේ අපේ ලයිබ්‍රරි ටික ඉන්ක්ලූඩ් කරගත්තු එක. ඊට පස්සේ අපි කරලා තියෙන්නේ int cat කියලා variable එකක් හදාගෙන තියෙනවා. ඉතින් ඒකේ value එක විදිහට මම 12 දාලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේ 12 වෙනි pin එක තමයි මම කියලා තියෙන්නේ digital 12 වෙනි pin එක. ඊට පස්සේ මෙතන void setup එකේදී මම කරලා තියෙන්නේ pin mode A0 pin එක input එකක් කරලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ analog බිඳුව pin එක input එකක් විදිහට තමයි මේ code එකේදී අරගෙන තියෙන්නේ. ඊට පස්සේ int bat කියලා variable එකක් හදාගෙන තියෙනවා. මේකේ value එක 0. ඉතින් ඒ වගේම float data type එකේ val කියලා variable එකක් හදාගෙන තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ void loop එක. ඉතින් ඊට පස්සේ අපි මෙන්න මෙතනදි කරලා තියෙන්නේ මේ val කියන variable එකට අපේ analog 0 pin එකෙන් එන value එක දාගන්න එක. ඉතින් ඊට පස්සේ අපි කරලා තියෙන්නේ මෙන්න මගේ LCD begin කියලා අපේ screen එකේ size එක 16:16.2 කියලා දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි කරගෙන තියෙන්නේ if එකක් දාගෙන තියෙනවා. ඉතින් මේ if එක ඇතුලේ තියෙන්නේ 500ට වඩා val කියන variable එක ලොකුයි නම් මෙන්න මේ ටික වෙන්න කියලා. ඉතින් ඒ වගේම val කියන variable එක 500ට වඩා පුංචි නම් මෙන්න මේ else කියන එකේ තියෙන දේවල් ටික තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ කෝඩ් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ මේ LCD display එකේ display වෙන දේවල් වෙනස් කරගන්න. මේ ඉතින් මේ warning ඒ වගේම gas detector කියලා තියෙන්නේ අපේ මේක true වුණොතින් වෙන දේ. ඒ කියන්නේ value එක 500ට වඩා වැඩි වුණාම වෙන දේ. ඒ වගේම මේ home gas detector කියලා තියෙන්නේ මේ value එක 500ට වඩා අඩු වුණ වෙලාවෙදී. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ කෝඩ් එක අප්ලෝඩ් කරගන්න. ඉතින් සමහර විට ඔයාලට මේ කෝඩ් එක මම කියපු දේවල් ටික තේරෙන්නේ නැතුව ඇති. ඉතින් ඔයාලට එහෙම වුණත් කමක් නැහැ. මොකද ඔයාලට මේක කෝඩ් කරන්න දෙයක් නැහැ මේ වෙලාවේදී. මොකද මේ කෝඩ් එක ඔයාලට අප්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ Arduino board එක ඔයාලේ සෙන්සර් ටික ගලව ගන්නේ නැතුව ඔයාලගේ කම්පියුටර් එකට Arduino board එක ඔයාලගේ data cable එකෙන් කනෙක්ට් කරගන්න. හරි මම මගේ කම්පියුටර් එකට මේ මගේ gas detector එක කනෙක්ට් කරගත්තා. ඉතින් මට දෙයක් කියන්න අමතකුණා. ඉතින් ඒක තමයි ඔයාලයි මේ Arduino ID එකට liquid crystal i2c කියන library එක install කරලා නැති වෙන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට මේක තැඹිලි පාටට පෙන්වන එකක් නෑ, කළු පාටට පෙන්නයි. ඉතින් එහෙම වුණාම ඔයාලට කරන්න තියෙන්නේ මේ sketch කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා include library කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේකට ගිහිල්ලා add zip library කියන කොට එකපාරක් click කරන්න. දැන් මම කරන්නේ මේ download කරපු library එක මෙතනට දාගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේක තියෙන path එක මෙතනට තෝරලා දෙන්න. ඉතින් මගේ desktop එකට තමයි මම මේක දාගත්තේ. ඉතින් මේ තියෙන්නේ liquid crystal L2c කියලා. ඒක තමයි අපේ library එක. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක select කරලා මෙන්න මෙතන තියෙන open කියන බටන් එක උඩ click කරනවා. ඉතින් මම මේ වෙලාවදී මේක click කරන්නේ නැහැ. මොකද මේ වෙලාවදී මගේ ID එකට මෙන්න මේ library එක install කරගෙන තියෙන නිසා. ඉතින් දැන් මම කරන්නේ මේක මගේ Arduino board එකට upload කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් tool වලට යන්න. tool වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ board එකේ comport එක තෝරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන port කියන එකට ගිහිල්ලා ඔයාලගේ comport එක තෝරන්න. ඉතින් automatic ඔයාලට select වෙලා ඇති. සමහර විට ඔයාලයි Arduino board එක ඔයාලයි computer එකට connect කරාට පස්සේ මෙතනට ඔටෝම ඔයාලයි port එක තේරිලා ඇත්තේ. ඉතින් මගේ තියෙන comport 5 කියන එක. ඉතින් ඔයාලට මෙන්න මේක තමයි තෝරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙන board කියන එකෙන් ඔයාලට Arduino Uno තෝරන්න. නැත්නම් ඔයාලා nano එක පාවිච්චි කරනවා නම් ඔයාලගේ board එක nano කියලා තෝරන්න. ඒ වගේම මෙතන තව ගොඩක් board ಜಾති තියෙනවා. ඉතින් ඔයාලගේ board එක Arduino Unoද nanoද කියලා ඔයාලට මෙතනදි තෝරලා දෙන්න පුළුවන්. හරි ඔයාලා මේක තේරුවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන verify icon එක උඩ click කරන්න. ඉතින් මේක උඩ click කරේ නැති වුණත් ඔයාලට පුළුවන් upload කරන්න. මොකද වැරද්දක් තියෙනවා නම් ඔයාලට මේක upload කරන්න දෙන්නේ නැති නිසා. ඉතින් දැන් මම මේක upload කරන්නම්.
හරි මං අප්ලෝඩ් බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන ඊතලයේ උඩ ක්ලික් කරාට පස්සේ මේ කෝඩ් එක මගේ Arduino බෝඩ් එකට අප්ලෝඩ් වුණා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ කෝඩ් එක අපේ Arduino බෝඩ් එකට අප්ලෝඩ් කරගන්න. ඉතින් දැන් මං කරන්නේ මේ ID එක ක්ලෝස් කරලා මගේ ගෑස් ඩිටෙක්ටර් එකෙන් මගේ කේබල් එක ගලවලා අයින් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට වාගේ ගෑස් ඩිටෙක්ටර් එකට කෝඩ් එක අප්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයාලගේ ගෑස් ඩිටෙක්ටර් එක මේ වීඩියෝ එකේ තිබ්බ විදිහට ඔයාලට සර්කිට් ඩයග්‍රෑම් එක බලාගෙන හදා ගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ ගෑස් ඩිටෙක්ටර් එක ඔයාලා මොකක් හරි පෙට්ටියකට හයි කරගන්න එක. ඉතින් මම නම් කරේ ෆෝම් බෝඩ් වලින් පුංචි පෙට්ටියක් හදාගත්තු එක. ඉතින් ඔයාලට ෆෝම් බෝඩ් විතරක් නෙමෙයි KT බෝඩ් නැත්නම් වෙන මොකක් හරි බෝඩ් જાතිය පාවිච්චි කරලා ඔයාලට ඕන ගානට බෝඩ් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම මේක අලවන්න පාවිච්චි කරේ සුපර් ග්ලූ ගම් එක. ඒ වගේම මම ග්ලූ ගන් උත් පාවිච්චි කරා සමහර තැන්වලදී. ඉතින් ඒ වගේ මම මේ පෙට්ටිය හැදුවට පස්සේ මම මේකේ තින්තක් ගෑවා, අලු පාට තින්ත එකක් ගෑවා. ඉතින් ඊට පස්සේ මම කරපු දේ මේ පෙට්ටියේ පුංචි හිලක් හදාගත්තා මේ Arduino බෝඩ් එකට පවර් එක දෙන්න. ඉතින් මම මේ ගෑස් ඩිටෙක්ටර් එකට දෙන්නේ DC 12 වෝල්ට් කරන්ට් එකක් ඇම්පියර් එකක් තියෙන. හරි. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් මේ ගෑස් ඩිටෙක්ටර් එක ගෙදරදීම හදාගන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ගෑස් ඩිටෙක්ටර් එක වැඩ කරන්නේ කියලා. ඉතින් ඊට අමතරව මට තව දෙයක් කියන්න අමතකුණා. ඉතින් ඒක තමයි මේ ගෑස් ඩිටෙක්ටර් එක හදද්දී ඔයාලගේ ගෑස් සෙන්සර් එක අනිවාර්යෙන් ඔයාලයි පෙට්ටියෙන් එළියට දාන්න. ඉතින් මේ ගෑස් සෙන්සර් එකෙන් තමයි ඔයාලයි අවට වටපිටාවේ ගෑස් තියෙනවා නම් ඩිටෙක්ට් කරගන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න ඔයාලා මේ ගෑස් සෙන්සර් එක ඔයාලයි පෙට්ටියෙන් එළියේ හයි කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාලට මෙන්න මේ ගෑස් ඩිටෙක්ටර් එක ගෙදෙද්දිම හදාගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙත්තෙන් එන bell icon එකත් all කරලා තියාගත්තොත් තමයි අපි දාන වීඩියෝස් ටක් ගාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.